දෙනාටම තරු channel YouTube නාලිකාවට සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. අදත් අපි ඔයාලට අරගෙන ආවිල්ලා තියෙනවා විකිණීමට තිබෙන වටිනා නිවසක් පිළිබඳ වීඩියෝ එකක්. මේ වීඩියෝ එකත් අපිට එවලා තිබුණේ අපේ නාලිකාව බලන අපේම සහෝදරයෙක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ගාල්ල දිස්ත්‍රික්කයේ අම්බලන්ගොඩ නගරයට ආසන්නව තමයි මේ විකිණීමට තිබෙන නිවස පිහිටා තිබෙන්නේ. අම්බලන්ගොඩ නගරයේ සිට කිලෝමීටර් 2ක් දුරින් පිහිටා ඇති අතර අම්බලන්ගොඩ නගරයට විනාඩි 10කින් ළඟා වීමේ හැකියාව පවතිනවා. මෙම නිවස අයිති ප්‍රදේශය බලපිටිය ප්‍රාදේශීය සභාවට තමයි අයිති වෙන්නේ. මෙම නිවසට මීටර් 300ක් දුරින් තමයි කන්දෙකොඩ මහා විද්‍යාලය පිහිටා තිබෙන්නේ. කන්දෙකොඩ දුම්රිය ස්ථානයට සහ ඇල්පිටිය ප්‍රධාන පාරට මීටර් 300යි. බලපිටිය රජයේ මහා රෝහලට කිලෝමීටර් 1යි. ධර්මාශෝක මහා විද්‍යාලයට කිලෝමීටර් 1.5යි. අම්බලන්ගොඩ අධිවේගී මාර්ග පිවිසුමට විනාඩි 15කින් ළඟා වීමේ හැකියාව පවතිනවා. ඉඩම perches 64යි. හරි. එහෙනම් දැන් අපි බලමු නිවසේ විස්තරය. ඇත්තටම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකෙන්. ගොඩක් නිස්කලංක නිදහස් පරිසරයක් වගේම වැදගත් පවුල් පසුබිමක් සහිත ප්‍රදේශයක තමයි මෙම නිවස පිහිටා තිබෙන්නේ. නිවසට යන පාර අඩි 12කින් යුත් පුළුල් පාරක් තමයි පවතින්නේ. ඉඩම වටේට මායිම් කණු දමා දම්වැල් ගසා තිබෙන අතර එක් පැත්තකින් පමණක් තාපය බැඳ තිබෙනවා. නිවස සාලය, නිදන කාමර 5ක්, කුස්සිය සහ බාත්රූම් 2කින් සමන්විත වෙනවා. මුළු නිවසේම සිවිලිම ගසා තිබෙනවා. මෙම ඉඩම නිරවුල් සින්නක් කර ඔප්පු සහිතයි. එම නිසාම බැංකු ණය ලබා ගැනීමේ පහසුකම තිබෙනවා. නිදන කාමර 5කින් සමන්විත මෙම නිවසට විදුලිය, ලින් ජලය පහසුකම සහිතයි. නිදන කාමර 5කින් සමන්විත ඒ වගේම අම්බලන්ගොඩ නගරයට ආසන්නයේ පිහිටා තිබෙන මෙම නිවසෙහි වටිනාකම කියන්නේ ලක්ෂ 185යි කියයි. අද කාලේ මෙම නිවස පිහිටි ප්‍රදේශයේ perches එකක මිල පවතින්නේ රුපියල් ලක්ෂ 3ක වැනි අගයකට. එම නිසා මම හිතනවා මෙම ගණන ඉතාම සාධාරණයි කියලා. ඔබට මෙම නිවසට හිත ගියා නම් ඔබට පුළුවන් වැඩි දුරටත් විස්තර දැනගන්න කතා කරන්න 077 94 99 111 077 94 99 111 නැතිනම් 072 55 42 541 072 55 42 541 මෙහි මිල ගණන් සාකච්ඡා කර වෙනස් කර ගැනීමේ හැකියාව පවතිනවා කියලා අපට ඔහු වැඩි දුරටත් සඳහන් කරලා තිබෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි විකිණීමට අවශ්‍යතාවයක් තිබෙනවා නම් ඔයාලට පුළුවන් අපේ තරු channel YouTube නාලිකාවේ ඔයාලගේ දැන්වීම නොමිලේ පළ කරගන්න. ඒකට කරන්න තියෙන්නේ අපේ දුරකථන අංකයට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දෙන්න විතරයි. අපේ දුරකථන අංකය තමයි 071 21 58 518 071 21 58 518. ඒ වගේම තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. notification bell icon එකත් click කරලා තියාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට දැක බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.